Good morning. ඈ? අර good morning. Good morning Hope. කකුල් දෙකට. ඈ? ඔයාට බඩගිනිද? හෝප්. බඩගිනිද? ඈ? පෙන්නන්න. බඩගිනිද ඉන්නේ? මොකද අට ගහන්නේ වටේට? කෑම දෙන්නේ නෑ මෙව්වා. කෝ බලන්න එන්න. පිඟාන නෑ අතන. කොහෙද ඔය යන්නේ? අවුලෙන්ද ඉන්නේ? පිස්සුවෙන් වගේ කැරකෙනවනේ හැමතැනම. මේවා මේ ඔයාගේ කෑම. බඩ සද්දට. කොහෙ එන්න? මේ රස කෑම. ආ ලෙයන් තනියෙන් කන්න බලන්න පුළුවන් නම්. අනේ අප්පේ ආදරේ. ඒ තරම් බඩගින්න. දැන් ඔයා ලොකු ළමයෙක් මෙහෙන්. දැන් අවුරුද්දක් වුණා. දැන් ඔයාට මේක පැකට් එක තාම ලිහලා කන්න තේරෙන්නේ නැද්ද? ඈ? ලිහලා දෙන්න ඕනේද? ඈ? අන්ත බඩගින්නේ ඉන්නේ ළමයි ඈ දවල් 2යි වෙලාව. ඈ? ආ. දවල් 2යි වෙලාව අම්බෝ ආදරේ. ඈ? ආදරේ මගේ කෙල්ලගේ ආදරේ. චූටි මැණිකට පිස්සු වගේ. අප්පේ කන්න දෙන්නකෝ. හා මං දෙන්නම්. ඔහොම ඉන්න ඈ. පිඟාන ගන්නකෝ ඔයාගේ පිඟාන. කො ඉන්න පිඟාන ගන්න. එයාට ඉතින් කන්න දෙන එක තමයි එයාට කරන් තියෙන ලොකුම වැඩේ. ඔයාගේ පිඟාන. මේ තියෙන එයාගේ පිඟාන. හරි. දැන් ඔයත් අරන් පිඟානත් අරන් අපි යනවා කියන්න. යන දිහා කොහෙද කියලා කියන්නේ නෑ නේද? ඈ? නාකිට අනියා බලන් ඉන්නේ. ඈ? ඈ සුදු නෝනා මගේ සුදු මැණික අප්පෝ මගේ කෙල්ල මේ කෙල්ල හරි හොඳයි. නපුරු කොටේ. එන්න මං දැන් කෑම එක දානවා. මේව කන්න තමයි ඉතින් ආසෙ තියාලා කන්නේ ඔය ඔහොම තමයි. කොහෙන්? මේක කෑවට පස්සේ දැන් මං ගාව ඉන්න ඕනේ හරිද? ආ උඩට නැගලා කන්න බලන්න. ආ. බිමින් තියන්න. බිමින් තියන්න. බිමින් තියන්න. බඩගිනි එන්න එන්න සුදු මැණික් කන්න. කන්න ඈ. රසයිද? හෝප්. Bon appetit, smakelijk. Zeer lekker. Hop.